Welcome back to Gaming Kolla YouTube channel එක එක්ක කට්ටියව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ 2026 හයවෙනි මාසයේ කියන්නේ ජූලි වල ජූනි මාසයේ එන්න තියෙන බුය පාස් එක ගැන. බුය පාස් එක කොහොමද හොඳද නරකද කියන මේ විස්තර ගැන තමයි මේ අද කතා කරන්න යන්නේ. ඊට කලින් කියන්න ඕනේ මගේ YouTube channel එක subscribe කරලා share කරලා like පාරක් දෙන්න. එතකොට තමයි මේ වීඩියෝ එක කාට හරි රෙකමන්ඩ් වෙන්නේ. අපි එහෙනම් වීඩියෝ එකට යන්. එහෙනම් පටන් ගත්ත ගමන් අපිට කෙල්ලගේ බණ්ඩල් එක පෙන්නනවා. කෙල්ලගේ බණ්ඩල් එක කෙල්ලගේ බණ්ඩල් එක නම් අවුලක් නෑ. ෂර්ට් එක ලස්සනයි, ෂර්ට් එක ලස්සනයි, කලිසම ඒව සෙට් නෑ. මොකද කෙල්ලගේ බණ්ඩල් දන්නේ කෙල්ලෝනේ, අපි දන්නේ නෑ කෙල්ලගේ බණ්ඩල් එක. ඩෙසර්ට් එකක් පේන්න තියෙනවා. බලමු ඩෙසර්ට් එක. ඩෙසර්ට් එක නම් පාරක්. ඩෙසර්ට් එක නම් සුපිරියක් දීලා තියෙන. නෝමල් ස්කින් එකක්. මේ රීලෝඩ් ස්පීඩ් ඩබල් ද කොයිද? ඔව්, රීලෝඩ් ස්පීඩ් ඩබල්. ඉමෝට් හතර පෙන්නනවා, බැජ් එක තියෙනවා. තව කැරක්ටර් බොක්ස් තියෙනවා. කැරක්ටර් බොක්ස් මේ කැමති කැරක්ටර් එකක් ගන්න පුළුවන් බොක්ස් එක පෙන්නනවා. සර්ෆ් බෝඩ් එකත් අවුලක් නෑ. අපිට බැනර් එක පෙන්නනවා. බැනර් එකත් අවුලක් නෑ. බයික් එක නෝමල් බයික් ස්කින් එකක් තමයි මේ පාර දීලා තියෙන්නේ. ඔව්, නෝමල් බයික් ස්කින් එකක්. ආයි ඩෙසර්ට් එක දවස් 7කට ටයිම් එකට හම්බ වෙනවා මේ බුය පාස් එක දාන්න නැති කට්ටියට. සර්ෆ් බෝඩ් එක නම් සුපිරියක් ඉතින්. ඒක මං හිතන් ලස්සනට ඩිසයින් කරලා තියෙන සර්ෆ් බෝඩ් එක සුපිරි. අපිට එහෙනම් ඊළඟට තියෙනවා ලූට් බොක්ස් එක. ලූට් බොක්ස් එකට තියෙන කරත්තයක්. මං හිතන්නේ සින්ඩරෙල්ලාගේ මේ එලයිට් බුය පාස් එකද කොහෙද දීලා තියෙන්නේ. ඊට පස්සේ අපිට ඇවට් එක පෙන්නනවා. ඇවට් එක නම් සෙට් නෑ. ඔන්න ඩෙසර්ට් ඊගල් එක මේ පර්මනන්ට් හම්බෙන. මේ බුය පාස් එක ඉතින් දාගත්තා නම් නියමයි. ඩෙසර්ට් එකකුත් හම්බෙනවා. අයිටම් ටිකක් හම්බෙනවා. සෝස් පෑන් එක. සෝස් පෑන් එක නම් පාර. ඒකත් නෝමල් ස්කින් එක. ඊට පස්සේ අපිට පෙන්න තියෙනවා බඩු ටික. සපත්තු දෙකක් තියෙනවා ෆ්‍රී හම්බෙන. කියන්නේ බුය පාස් එක දාන්න නැති කට්ටියට නෝමල් සපත්තු දෙකක් හම්බෙනවා. ඊට පස්සේ බැක්පැක් එක තියෙනවා. බැක්පැක් එක නම් සුපිරියක් ඉතින්. ඔව්, බැක්පැක් එකත් අවුලක් නෑ. තව බුය පාස් එක දාන්න නැති කට්ටියට සුපිරි ග්‍රැනයිට් ස්කින් එකක් හම්බ වෙනවා. ග්‍රැනයිට් එක නම් සුපිරියක් ඉතින්. දැම්මත් නැතත් ග්‍රැනයිට් එක හම්බ වෙනවා. වෝල් ස්කින් එකක්. වෝල් ස්කින් එකක් තියෙනවා. වෝල් ස්කින් එකත් අවුලක් නෑ. ඔව්, ගේ මේ ෂේප් වෝල් ස්කින් එකත්. අපි එහෙනම් යමු. ලූට් බොක්ස් එකකුත් පොඩි තව ලූට් බොක්ස් එකක් හම්බ වෙනවා. මේල් බණ්ඩල් එකට. මේල් බණ්ඩල් එක නම් සෙට් නෑ. මේල් බණ්ඩල් එකේ ඔව් ෂර්ට් එකයිම සෙට්ම නෑ. ඒක ගන්න පුළුවන් කොණ්ඩේ විතරයි. බලමු. එකින් එක දාමු. කොණ්ඩේ, කොණ්ඩේ, කොණ්ඩේ. කොණ්ඩේ විතරයි ගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක බැලුවා නම් කට්ටියටම ගුඩ් බයි කියන ගමන් අපි පස්සේ දවසේ වීඩියෝ එකකින් හම්බෙමු. කියන්නේ මේ ඔක්කොමඩ කලින් ලයික් කරලා, ෂෙයා කරලා, කමෙන්ට් කරලා, සබ්ස්ක්‍රයිබ් පාරක් දෙන්න.